Beauty formulas කියන waxstrips. Hello guys, welcome back to my YouTube channel. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද? ඔයගොල්ලෝ හදින් ඇති කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එක ගෙනාවේ waxstrips වලින් කොහොමද අපි අපේ හැමේ තියෙන රෝමයන් ඊටම ලේසියෙන්ම ඉවත් කරගන්න කියලා. ඉතින් wax ගැන කතා කරද්දී ටිකක් වේදනාකාරී process එකක් තමයි wax එකකින් තියෙන්නේ. ඉතින් මේ wax එකක් කියන්නේ hair vaccine එකක් පාවිච්චි කරලා අපේ හැමේ තියෙන අනවශ්‍ය රෝම ඉවත් කරගන්න එකට. ඉතින් මේ wax එකක් කරාම අපේ රෝමයන් වල root එකෙන්ම තමයි ගැලවිලා එන්නේ. එහෙම නැත්නම් මුලින්ම ගැලවිලා එනවා. ඒ නිසා අපිට මේක සති 3-4ක් කාලයක් තියාගන්න පුළුවන්. මේක පාවිච්චි කරන්න කලින් කියන්න ඕනේ ගොඩාක් මහලු කෙනෙක්ට මේක පාවිච්චි කරන්න බෑ. ඒ වගේම දියවැඩිය රෝගෙන්ට පාවිච්චි කරන්න එපා කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට තියෙන්නේ ඉරිටේෂන් හැමක් නම් ඒ කැටියන්ටත් මේක පාවිච්චි කරන්න එපා කියලා තියෙනවා. ඒ වගේම ඉදින් සහ වන සහිත සමට මේක පාවිච්චි කරන්න එපා කියනවා. ඒ වගේම මේ waxstrips එක භාවිතා කරන්න කලින් අපේ හැමේ පොඩි ෆොටෝස් එක මේක කරලා බලලා පැය 24ක් යනකම් තියෙන්න ඇරලා මොකක්වත් අහිතකර බලපෑමක් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක යූස් කරන්න. ඒ වගේම මේක මොහොනේ සහ අනිකුත් සංවේදී ස්ථානවල පාවිච්චි කරන්න එපා කියලා තියෙනවා. අනරාමස්වල පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ලෙග්ස් වල අතේ අපිට ඒ වගේ පුළුවන්. ඉතින් මේක ප්‍රෙග්නන්ට් කෙනෙකුටත් පාවිච්චි කරන්න පුළුවන් කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් මේ waxstrips කරාට පස්සේ සාමාන්‍යයෙන් අපේ හැම රත වෙන එක සාමාන්‍ය දෙයක්. ඒක පැය 24ක් වගේ යද්දි නැති වෙලා යනවා. ඉතින් ඒකට ඔයගොල්ලෝ බය වෙන්න එපා. හැබැයි ඔයගොල්ලන්ට ඊටත් වැඩි කාලයක් යනකම් ඔයගොල්ලන්ගේ හැමේ මොකක් හරි අමුතු තත්ත්වයක් ඇති වෙලා තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් වෛද්‍යවරයෙක් හමු වෙන්න. තව දෙයක් මේක wax එක කරද්දී එකම ස්ථානයේ දෙපාරකට වැඩි පාවිච්චි කරන්න එපා කියලා තියෙනවා. එකම waxstrips එකෙන් කිහිප වතාවක් අපිට wax කරගන්නත් පුළුවන් කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ waxstrips පාවිච්චි කරන්න කලින් ඊට කලින් දවසේදී ඔයගොල්ලෝ ස්ක්‍රබ් එකක් කරලා තියෙනවා බොඩි එකට. ඉතින් ඔයගොල්ලෝ අද නම් කරන්නේ ඊට කලින් දවසේ තමයි මේ ස්ක්‍රබ් එක කරගන්න ඕනේ. ඉතින් එතකොට ඔයා මේක පාවිච්චි කරන දවසේදී ඔයාගේ හැමට ක්‍රීම් වත් එතකොට ඔයිල් ජාතිවත් කිසිම දෙයක් භාවිතා කරන්න එපා. හැම වියලිලා තියෙන්න ඕනේ අපේ හැම. ඉතින් මේ beauty formulas කියන waxstrips එකේ waxstrips 20ක් තියෙනවා. ඉතින් අපි බලමු මේක යූස් කරන්න කොහොමද කියලා. විදිහට තමයි තියෙන්නේ. දැන් මම මේකෙන් එකක් ගන්නවා. මුලින්ම අපි මේ වගේ waxstrips එකක් අරගෙන මේ විදිහට තප්පර 30ක් හොඳින් අතුල්ලා ගන්න කියලා කියනවා. මේ විදියට හොඳින් මේක රබ් කරගන්න ඕනේ. ඕගොල්ලොත් ගෙදරදී මේක try out කරලා බලන්න. අපි සැලොන් එකකට ගිහින් වැක්සින් එකක් කරගත්ත වගේම තියෙනවා. හොඳින් මේක තප්පර 30ක් එකට අතුල්ලලා තමයි මේක හිමින් අයින් කරගන්න කියන්නේ. ඊට කලින් ඔයගොල්ලන්ට කියන්නම් මේ ඔයගොල්ලන්ගේ හැම තෙතමනයක් වගේ ඔයිලි ගතියක් වගේ දැනෙනවා නම් ඔයගොල්ලෝ වැක්ස් කරන තැනට මේ විදිහ පවුඩර් ටිකක් දාගන්න. එතකොට මේ තෙතමනේ නැති වෙලා යනවා. මාත් මේ විදිහට පවුඩර් ටිකක් ඕන පවුඩර් එකක් දාගන්න පුළුවන්. බලමු. මම පවුඩර් ගාලා තියෙන්නේ දැන්. දැන් මේක අපි හිමින් අයින් කරගමු.
මේට අයින් කරගමු. හරි. දැන් අපි මේ විදිහට අයින් කරගෙන මම හිතන්නේ දෙකෙන්ම කරන්න පුළුවන්. මේ විදිහට අපි අයින් කරගත්තා. මේ අයින් කරගත්තට පස්සේ ඉතින් මේ wax strips එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම දැන් කියලා දෙන්න. ඔයගොල්ලෝගේ හැමේ ඔයිලි ගතියක් තෙතමනයක් වගේ තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ පවුඩර් ටිකක් අතට දාගන්න. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපේ හැමේ රෝමයන් වැවෙන දිශාව තියෙනවනේ. ඉතින් ඒ පැත්තට මේක හොඳට අලව ගන්න ඕනේ. අලවගෙන පොඩ්ඩක් තද කරලා ඊට පස්සේ ඊට විරුද්ධ දිශාවට එකපාරටම හයියෙන් ගලවන්න තියෙන්නේ. ඔගොල්ලෝ චුට්ට චුට්ට ගලවන්න එපා. ඊට පස්සේ හරියට අපේ රෝමයන් ගැලවෙන එකක් නැහැ. ඒ නිසා මේ කරන විදිහට එකපාරටම හයියෙන් ගලවන්න. එතකොට මේ පේනවත් වගේ හොඳට රෝමයන් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ඔයගොල්ලන්ට පෙන්වන්නේ පොඩි කොටසක විතරක් රෝමයන් ඉවත් කරගන්න විදිහ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් රෝමයන් වැවෙන දිශාවට අලවලා ඊට විරුද්ධ දිශාවට හයියෙන් අදලා ගලවන්න. ඔයගොල්ලෝ දැක්කා මම කොහොමද වැක්ස් එක කරගත්තේ කියලා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. ඔයගොල්ලන්ට මේකේ වැක්ස් ගතිය මදි වගේ නම් ඒ කියන්නේ මේක අපි මෙහෙම මේකට ගැලවුවම දෙකක්නේ. එතකොට මේ දෙකම යූස් කරන්න පුළුවන් අපිට. එතකොට එක මේ එකක් කිහිප වතාවකම අපිට පාවිච්චි කරන්න පුළුවන්. එකම තැන දෙපාරක් පාවිච්චි කරන්න එපා. විවිධ තැන්වල තියලා අපේ රෝමයන් ඉවත් කරගන්න පුළුවන්. එතකොට වැක්ස් ගතිය මදි නම් අපි ආයෙමත් මේ දෙක අලවලා මේ විදියට තප්පර 30ක් විතර හොඳින් තද කළා. ඊට පස්සේ තමයි ආපහු අපේ රෝමයන් වල අලව ගන්න ඕනි. ඉතින් ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ මගේ රෝම මේකට ඇවිල්ලා තියෙන විදිහ. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට කිව්වත් වගේ මේකේ ප්‍රයිසස් කියන්න බැරි වුණා. මේක මම ගත්තේ 1760ක් වුණා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් අපි වැක්ස් එක කරගත්තට පස්සේ අපේ හැම රතු වෙන එක සාමාන්‍ය දෙයක්. ඉතින් ඒක පැය 24ක වගේ කාලයක් ඇතුළත ඒක නැති වෙලා යනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ රතු වෙන තත්ත්වය නැති කරගන්න cold water දාන්න. ඒ වගේම ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් rose water එකකින් වගේ අත සෝදන්න. එහෙමත් නැත්නම් ටෝන් එකක් ඒ වගේ දෙයක් අපිට යූස් කරන්න පුළුවන් වැක්සින් එකෙන් පස්සේ. වැක්සින් එක කළාට පස්සේ අපිට පුළුවන් ටෝන් එකකින් නැත්නම් අයිස් වතුර එකකින් අත ක්ලීන් කරලා ඇලෝ ජෙල් ගාලා තියාගන්න. ඉතින් මේ මං කරපු පියවරවල් තමයි ඔයගොල්ලන්ට කියලා දුන්නේ. එහෙනම් ඉතින් මම වීඩියෝ එක එන්ඩ් කරන්නම්. මගේ මේ ලයිෆ් විත් අප්සරා YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් comment එකක් දාන්න අමතක කරන්න එපා. Thank you for watching. Bye bye.